Mama Kiriorwe Sri Gunananda Himi, Sri Lanka Samagisandan Pakse Naika, Desoda Samagis Sri Lanka Aitani, Adyaksha General, Retem Ada, Mama Oba Amati and Balapurut Vinni, Sri Lanka Vata Yamkisi Artya Kati Vedakiri Sandaha, Mama Meet Perat Sri Lanka Sandaha, Magi Akal Pyakune. මගෙන් රටට මිස රටින් මට නොවේ කියන ආකල්පයෙන් ඒ අනුව මේ වර්ෂයේ රාවණාගේ බලය පැතිරෙන කුබේර කියන එක්කෙනාගේ අවදි වීම සිදු වෙන වර්ෂය 2024 වර්ෂය විශේෂයෙන්ම හැම විද්වතෙක්ම බලංගොඩ ආනන්ද මෛත්‍රී හාමුදුරුව ඇතුළු හැම විද්වතෙක්ම පෙන්ලා තියෙනවා 2024 මේ ශ්‍රී ලංකාවේ ස්වර්ණමය යුගය ආරම්භ වෙන කාලේ කියලා. ඒ සඳහා අපිට කළ යුතු කටයුත්තක් තියෙනවා. කුබේර කියන එක්කෙනාගෙන් ඒ බලය ලබලා දෙන අවස්ථාව. ඒ අවස්ථාවේ අපි බලාපොරොත්තු වෙනවා මේ ශ්‍රී ලංකා වාසී සියලු දෙනාම ඔබ සියලු දෙනාම සම්බන්ධ කරගෙන අදිෂ්ඨානයක් කරන්නේ මේ වෙලාවේ මේ ශ්‍රී ලංකාවට යහපත් පාලකෙක් උදා වේවා කියලා. ඒක කාටවත් විතේතෙම් කවුරුවත් කේන්ද්‍රීය කරගෙන කරන්න දෙයක් නෙවෙයි. අපි හැමදෙනාම අදිෂ්ඨානය කරන්නේ මේ ලංකාවට යහපත් පාලකෙක් ඇති වේවා කියලා. ඒ අදිෂ්ඨානය ඔබත් මමත් කරන්නේ පක්ෂග්‍රාහී දෙයක් නෙවෙයි. ජාතිවාදීකකුත් නෙවෙයි. ඊළඟ ආගම්වාදීකකුත් නෙවෙයි. ඔබ සමස්තයක් වශයෙන් ශ්‍රී ලාංකිකයෝ කියන අදහසින් එවාගෙම අනිත් ලෝකේ රටවල් වලටත් එවාම ඉන්දියාව වගේ රටකත් අද විතේතෙම්ම මේ රාවණා බලය කියන එක රාවණා පිළිබඳව ඊළාට ඔය කුබේර පිළිබඳ තියෙන සංකල්පේ තියෙනවා. ඉතින් ඒක නිසා ඒකට අපිට තේතෙම්ම ඒ කුබේර කියන එකාගේ බලයෙන් අපි ඉල්ලුම් කරන්නේ මොකද්ද අපේ රටට යහපත් පාලකෙක් උදා වේවා කියලා. ඒ උදාවීම ඇතිවීම සඳහා ඔබ අප දැනුවත් කරනවා හැම ගෙදරකම ඔබ ඒ දවසට අපි නැකතක් හරි ගස්සලා දෙනවා ඊළාට ඒ වෙලාවක් දෙනවා ඒ වෙලාවට ඔබට තියෙන්නේ ඔබ කිසි දිහාක යන්න ඕනේ රැස් වෙන්නේ නැහැ මොකවත් නැහැ ඔබගේ ගෙදර ඉඳලා ඔබ පහනක් දැල්වලා ඒ කියන වෙලාවට අපිත් ඒක දැල්වනවා ඊළාට ඒක දැල්වලා ඉවර වෙලා ඔබ අදිෂ්ඨාන කරන්ඩ මේ රටට යහපත් පාලකෙක් උදා වේවා නැත්නම් ඇති වේවා කියන අදිෂ්ඨානය කරන්ඩ ඒ අදිෂ්ඨානය පිළිබඳ දැනුවත් කිරීම සඳහා තමයි මේ අපි සූදානම් වෙන්නේ. අද මේ දැනුවත් කිරීම අපි විතේතෙම්ම කරන්නේ මේ වෙලාවේදී අපෙන් කළ යුතු යුතුකමක් හැටියටත් විතේතෙම්ම මේ යුතුකම අපි කරනවා වගේම මේ අදිෂ්ඨානය අපි කරන්නේ සත්‍යයක් ක්‍රියාවක් වශයෙන් මාර පරාජය කියන පිරිතකුත් එක්කලා කියලා තමයි මේ අදිෂ්ඨානය කරන්නේ. මේ මාර පරාජය කියන පිරිත ඔබට ශ්‍රවණය කරන්න අපි විතේතෙම්ම මාධ්‍ය මගින් සකස් කරනවා. ඒ වගේම විතේතෙම්ම ඒ සමාජ ජාලාතුලිමුත් අපි මේක ප්‍රචාරය කරනවා. ඒකට අපි දිනයක් වේදා ගන්නවා. අද ඔබට මතක් කරන්නේ විතේතෙම්ම මෙන්න මේ කුබේරගේ අවදිවීමත් ඒ වගේම ඒ එයින් ගත යුතු ප්‍රයෝජනයක් අපිට ගන්න පුළුවන් ප්‍රයෝජනයක් ඇටියට අපි අපේ රටට යහපත් පාලකෙක් ඇති වේවා උදා වේවා ඒ වගේම යහපත් පාලකෙක් ඇති වේවා කියන එකෙන් ඒකෙන් අපි කියන්නේ විතේතෙම්ම දැහැමි රජෙක් දැහැමි රටක් ඇති වේවා කියන ප්‍රාර්ථනය තමයි අපි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක අපි ඉදිරියේදී දැනුවත් කරනවා. අදට මේ කාරණේ තමයි කියන්න තියෙන්නේ. ඔබට තෙරුවන් සරණයි. රාවණා නෙමෙයි කුබේර. කුබේරගේ අවදීම තමයි අවුරුදු 4000කට පස්සේ ඔය වෙන්නේ. ඕක වෙන්නේ ඕක බලංගොඩ ආනන්ද මෛත්‍රී හාමුදුරුවෝ කියලා තියෙනවා. ඒ හාමුදුරුවෝ පොතේ තියෙනවා ඒක. ඊළාට තවත් ඉන්දියාවේ අද හොයලා තියෙනවා. ඉන්දියාවේ ඔය දැන් ලංකාවේ ආයෙත් හොයලා තියෙනවා. ලංකාවේ ඇත්ත හොයලා තියෙනවා ඊළඟ 2024 ඒක උදා වෙනවා ඈ ඒ වෙලාවේ අපිට කරන්න තියෙන වැඩි තමයි ඕක අපි කරනවා අපි අදිෂ්ඨානයක් කරනවා ඊළඟ සත්‍යක්‍රියාවකුත් එක්කලා ඈ එහෙම අපි අදිෂ්ඨානයක් කරන එක හැම ගෙදරකම කරන්නේ
පක්ෂ ආගම් කොනවල මොකුත් බෑ. තමන් අපි කරන්නේ අපේ රට වෙනුවෙන්. අපේ රට වෙනුවෙන් අපි කරන්නේ. මේක පක්ෂයක් දේශපාලනය මොකවත්ම නෑ මේකට. අපිට අවශ්‍යයිනේ. අපිට අවශ්‍යයි අපේ රටට යහපත් පාලකයෙක් අවශ්‍යයි. ඈ ඊළාට ඔතනින් ඇති වෙන පාලකයා ආපහු යන්නේ නෑ. එයාගේ ජීවිතය අවසන් වෙනකන් යන්නේ නෑ. ඈ එහෙමයි ඒක සිද්ධ වෙන්නේ. ඉතින් ඒ සිද්ධ වීමට අපි ආශිර්වාදයක් කිරීම සහ දිෂ්ඨානයක් කිරීම අපි කරන්නේ. ඈ ඒක තමයි කරන්නේ. රාවණාගේ ගෝලයෙක් තමයි කුබේර කියලා කියන්නේ. කුබේර කියන එක්කෙනාගේ බලය මෙවෙනවා කියන්නේ රාවණා බලය කියන එක තමයි එළියට එන්නේ. දැන් රාවණා පිළිබඳව පරීක්ෂණ කරගෙන යනවනි යනකොට එයාගේ බලය එන විදිහ ඉස්සර වෙලා ගෝලයා ඇවිල්ලානි මේ පිරිසිදු කරලා දෙන්නේ. ඊළඟටනි අරයාගේ බලය පාවිච්චි කරන්න ඉඩ ප්‍රස්තාව හරි ගස්සලා දෙන්න ඕනේ. යහපත් පාලකේ ඊළාට යහපත් රටක් ඊළාට යහපත් මිනිස්සු ඊළාට රාවණා බලයට තියෙන්නේ ඇත්තම රාවණා රජුණාගේ බලයේ තියෙන්නේ කුබේරත් එක්කලා එයා වැඩ කරලා තියෙන්නේ. ඊළාට කුබේර තමයි අර පසුබිම හරි ගස්සන්නේ. දැන් ඕන කෙනෙකුට එන්න ඉස්සර වෙලා තැන හදන්න එපැයි. ඒක හරි ගස්සන්නේ එයා. එයාගේ අවදි වීම අවුරුදු 4000කට පස්සේ ඇති වෙන්නේ. ඊළාට ඒ එදාට කියන්න තියෙන මන්ත්‍රයත් ඇත්තම රාවණා මන්ත්‍රයක් තමයි කියවෙන්නේ. ඈ රාවණාගේ මන්ත්‍රයක් තමයි කියවෙන්නේ. ඒක අපිට ලබලා දීලා තියෙනවා. ඈ ඒක ඒ මන්ත්‍ර දෙක අපිට ලබලා දීලා තියෙනවා. ඒ මන්ත්‍ර දෙකත් එක්කලා තමයි අපි අර පහන දල්වන්නේ. ඒකට බුදුහාඳුරන්ගේ කොටසුත් තියෙනවා. ඇයි අර මාර පරාජයේ පිරිත කියන එක බුදුහාඳුරන් කොටා. ඒක තමයි පෙරටුවෙන්නේ. බුදුහාඳුරන්ගේ බලයත් එක්කලා තමයි ඔය අරයාගේ බලය තීව්‍ර වෙන්නේ. බුදුහාඳුරන්ගේ බලයට ගහන්න බලයක් නැහැ. ඒක නිසා බුදුහාඳුරන්ගේ අර මාර පරාජය කියන එකක් තියෙනවා. දැන් ඒ මාර පරාජය පිරිත දැන් සාමාන්‍ය මට දැන් කියන්න පුළුවන්. පඨවි බල සුන්දරී සබ්බඤ්ඤ බෝධි මණ්ඩලං අසංකේයම් මාරසේනං ජයෝ ජයතු මංගලං කපුසන්දෝ කෝණාගමනෝ කාශ්‍යපෝ ගෞතමෝ මුනි මෙත්තේයෝ පංච බුද්ධාතේ සීසේ මේ සෙන්තු අබ්බදා ඒතේ සංආනු භාවේන යක්කා දේවා මෛද්දිකා සබ්බේ පිදුකිතා වොන්ති මම මිත්තා සහායකා සම්බුද්ධේ අට වීසංචය ද්වාදසන සහස්සකේ පංචසත සහස්සානි නමාමි සිරසාදරන් තේසන් ධම්මංච සංගංච සාදරේ නමාමහන් නමක්කාරානු භාවේන සබ්බේ බය උපද්දවා අනේකා අන්තරායාපි විනස්සන්තු අසේත්තු සුවන්න භූමින් ගන්තවාන සෝනුත්තර මහිද්දිකෝ පිසාචේ නිදහිත්වාන බ්‍රහ්මජාල මදේසි ඒතේන් සජ්ජ වජ්ජේන සබ්බ ජයෝ භවිස්සති.